යාළුවනේ ඉතින් ඔන්න අද අරන් ආවේ තව සුපිරිම අයිටම්ස් තුනක් දරස් එකකින් ඕඩර් කරපු තුනක්. ඉතින් අපි බලමු ගිහලා මොනවද ඒවා කියලා. ඉතින් ඔයා channel එකට අලුත් එක්ක එන්න subscribe කරලා එකතු වෙන්න. මේ වගේ items ඒතකොට තව ඉස්සරහට කරන් ඉතින් ඉන්නවා අන්තර්ජාලය ඔස්සේ අපිට සල්ලි හොයන්න පුළුවන් විදි ගැන. කියන්නේ කෙටියෙන් කිව්වොත් YouTube ගැන එහෙම වීඩියෝ සීරීස් එකක් කරන්න හිතන් ඉන්නවා. ඉතින් channel එකට එකතු වෙලා ඉන්න subscribe කරන්න support එකක් දෙන්න channel එකට. ඉතින් අපි යමු මුලින්ම දරස් එකට. දරස් එක ගිහලා මේක අද අපි item තුන අපිට exercise කරන්න අත්වලට එහෙම exercise කරන්න හොඳ සුපිරි items තුනක්. ඉතින් මේක මොබයිල් එකකින් දරස් එකට log වෙලා ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මේ තුනම items තුනක් add කරගන්න පුළුවන් category එකකට. ඒ කියන්නේ 1700 2000 ගන්නට හරි items තුනක් add කරගන්න පුළුවන් category එකකට. ඔයාලට මේක සෑහෙන අඩු මුදලකට අරන් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතන දැනට PC එකකින් ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම් මම buy කරපු items තුන. ඉතින් මෙතෙන්දී මේ items තුනත් එක්කම ඒක ඉවරනට පස්සේ මේකේ unboxing video එක යනවා. ඒකත් බලන්න. ඉතින් ඔයාලා මුලින්ම ඇවිල්ලා ඩැලස් එකට ගන්න finger exercises කියලා හරි ඔන්නම search කරන්න. එතකොට ඔයාලට එනවා මෙන්න මේ result ටික. ඉතින් මෙතෙන්දී අපි මම අර 1700 ගන්නට 1780 ගන්නට හරි 2000 ගන්නට හරි items තුනක් add කරන්න පුළුවන් category එකකටදී තමයි items තුන select කරේ. එකක් මේක. ඉතින් මේක සාමාන්‍ය 1000 ගණන් දුක දෙනවා. ඉතින් අර කපලා ගන්න කොට අඩු කරලා කියලා දාලා තියෙනවා 100 ගණනකට. ඉතින් මේක හොඳයි අත්වලට එහෙම exercise කරන්න. ඉතින් මේක තමයි මම add කරපු එක item එකක් මේක. ඉතින් ඔයාලට මෙතනදී මේක මෙතනින් විස්තර ටික බලා ගන්න පුළුවන්. මේකෙන් කොහොමද exercise කරන්නේ මේ විස්තර ටික මෙතන නිකන් පින්තූරත් එක්ක ඔයාලට සාමාන්‍ය විදිහට normally බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක add කරගත්තා එක item එකක් විදිහට. ඊළඟ item එක මෙන්න මේක ඇඟිලි වලට exercise කරන මෙව රබර් මේකක්. ඉතින් මේකත් මෙතනදී 459ක් කියලා පෙන්නන්නේ. හැබැයි අර items තුනක් ගන්න එකේදී මට මතක හැටියට මේක තව ගානකට අඩු වෙලා තිබ්බා. මෙතනදී මේකත් හොඳයි අත්වලට එක්සර්සයිස් කරන්න. ඕගොල්ලන්ට මෙතනදී ඒකේ තියෙන විස්තර වලට ගියාට පස්සේ ඒකේ තියෙන පින්තූර ටිකයි ඒවැ තියෙන විස්තර ටික description එක එඩි ඔක්කොම එතනින් ඕගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේවෙන් එක්සර්සයිස් කරන කවුරු හරි ඉන්නවනම් මොනවා හරි ඕගොල්ලන්ගේ අත්දැකීම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා යන්න. ඉතින් ජිම් එකකට ගියා වගේ ඉතින් ගෙදර ඉඳන් එක්සර්සයිස් කරගන්න පුළුවන් සාමාන්‍ය විදිහට ලොකු weight ගාන පොඩ්ඩක් අඩුවෙන් මේ ටික ඕගොල්ලන්ට අරගන්න පුළුවන්. තුන්වෙනි item එක මේක. මේක කිලෝ 5 ඉඳන් කිලෝ 60 වෙනකන් වගේ weight එක වෙනස් කරන්න පුළුවන් item එකක්. ඉතින් 1200යි උනට අර item තුනම ගන්න එකේදී මේක මීටර අඩු ගානකට තිබ්බේ. ඉතින් ඒ items තුනටම ඔය item තුනම ඕගොල්ලන්ට 2000 ගානකට හෝ 1800 ගානකට වගේ වෙද්දි මම හිතන්නේ ඩාරස් mobile app එකකින් ගියොත් ඕගොල්ලන්ට ඒකෙන් add කරගෙන buy කරගන්න පුළුවන්. free delivery තියෙන්නේ හින්දා අවුලක් නැහැ. ඉතින් මෙන්න මේක තමයි තුන්වෙනි item එක මම ගත්තේ. මේකත් අවුලක් නැහැ. shape මසදියක් විතර use කරා ඔක්කොම ටික. මෙතෙන්දී ඔයගොල්ලෝ මේකේ පින්තූර වලින් මේක කොහොමද use කරන්න විදිය ඒවා ටික ගැන idea එකක් ගන්න පුළුවන්. description එකකුත් තිබ්බා. ඒකිනුත් ඔයගොල්ලන්ට මේකේ විස්තර ටික දැනගැනීමේ හැකියාවක් තියෙනවා. කිලෝ 5 ඉඳන් කිලෝ 10 පෙන්නනකොට කිලෝ 5 ඉඳන් කිලෝ 60 වෙනකන් තියෙන්නේ. ඉතින් එතනදී අර ඉස්සරහා තියෙන ඔන්න ඔය රවුන්ඩ් කෑල්ලෙන් මේකේ weight එක අපිට අඩු වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි අපි දැන් කෙලින්ම යන් unboxing video එකට. එතනදී ඔයගොල්ලන්ට මේකේ මේ ටික බලා ගන්න පුළුවන්. හරි ඉතින් බඩු ටික සෙට් වුණා. 2130කට තමයි මට හම්බුනේ මේ ටික. අපි පැක් එක කපලා බලමු කොහොමද කියලා. හරි ඉතින් unboxing එක දාගෙන යන්න. ඔය විදිහට ඉතින් මෙතනදී මම අර රබර් කෑල්ල දාගත්තේ අතේ අනිත් පැත්තට. ඒක එච්චර හිතන්න එපා. ඒක ඉන්න ඕනේ අනිත් පැත්තට. ඒ කියන්නේ මම දාගත්තේ අතේ පිට පැත්තෙන්. ඔන්න ඕක අතේ ඇතුල් පැත්තට දාලා තමයි ඕක වැඩේ සෙට් කරගන්න ඕනේ. ඔය තියෙන අපි අයින්ද දෙවනියට ඇඩ් කරපු item එක. ඔය තියෙන්නේ තුන්වෙනියට ඇඩ් කරපු item එක. ඉතින් අපි මේ ටික සිංහල unboxing පාරක් දාගෙන යන්. උගලන්ට පේනවා හොඳට ශක්තිමත් වගේ මේක ශක්තිය හොඳට තියෙනවා. හයියට නිකන් අර ලේසියෙන් කැඩෙන්නේ නැති ගානට මේක තියෙනවා. රබර් එක තමයි චුට්ටක් ෂුවර් නැත්තේ. ඒ වුණාට ඒක දෙකක් අපිට හම්බ වෙනවා. ඒ වුණාට එක පටියේදී අතේ ගැට ගහ ගන්න හම්බෙන්නේ එක පටියයි. ඒ වුණාට රබර් කැලි දෙකක් හම්බ වෙනවා. ඉතින් එකක් කැඩුණොත් එකක් පාවිච්චි කර ගන්න පුළුවන්. ඉතින් මේක අපි මුලින්ම ඇඩ් කරපු වගේ එක අපි අන්බොක්ස් පාරක් දාගමු. හරි ඉතින් ඔන්න ඔය විදිහට අපිට පාට දෙකකින් හම්බ වෙනවා. ඉතින් කැමති එකක් ඕගොල්ලෝ යූස් කරන්න පුළුවන්. ඔන්න ඔය තියෙන රවුම් හිල් පාට ඇඟිලි පහ දාලා අර තියෙන අතර පල්ලෙහායි weight එක පොඩ්ඩක් අඩු වැඩි කරන මේවා කෑල්ල ගහලා එතෙන්ට ඔන්න ඔය තියෙන රබර් කෑල්ලේ තියෙනවා පොඩි කොක්කක් වගේ එකක්. ඒ කොක්ක අරකට සෙට් කරගෙන අතට ඔය පටිය හයි කරලා
ඇඟිලි වලට එක්සර්සයිස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔතනදී මම ඕක හයි කරගෙන තියෙන අනිත් පැත්තට ඒක වෙන්න ඕනේ අනිත් පැත්තට. ඒක ඔයගොල්ලෝ බලන් තේරෙයි. ඔන්න ඔතනදී ඔයගොල්ලෝ වෙනවා 20 LB 17 LB 13 LB කියලා තියෙනවා. ඉතින් ඔතනින් ඔයගොල්ලන්ට ඔන්න ඔය කුකු කෑල්ල ඔන්න ඔය තියෙන එකකට දාලා අපිට weight එක කැමති විදියට සෙට් කරගෙන තේකට ගහගෙන ඇඟිලි වලට එක්සර්සයිස් එක කරගන්න පුළුවන්. ඉතින් මේක හොඳයි ඔය ඇඟිලි වලට එහෙම තියෙන අමාරු වගේ තියෙන අයට වේදනාවල් තියෙන අයට මේක හොඳයි ඇඟිලි වලට එක්සර්සයිස් කරන්න. අනිත් දෙක නම් එහෙම නෙවෙයි සාමාන්‍යයෙන් ඔය හොඳට හයි කරගන්න අත් ශක්තිමත් කරගන්න වගේ දේවල් වලට අනිත් දෙක සුපිරිම අයිටම් දෙකක්. ඔන්න ඕක නම් ඉතින් එහෙම ලොකුවට මේක් වෙන්නේ නැහැ. ඔන්න ඕක ඉතින් ගැට ගහගත්තම අනිත් පැත්තට ඒක ගැන වැඩි හිතන්න යන්න එපා. ඒක මම කලින්ම කිව්වා නැත්නම් ඒක නම් මොකක් හරි ගියයි ඔයගොල්ලෝ. හරි අපි මේක මෙතනින් මෙඩි ඔයගොල්ලෝ හොම් බලාගෙන ඉන්න. ඊටු අයිටම් එකේදී අපි ඊළඟ විස්තරය කතා කරමු. හරි ඉතින් ඔන්න තියෙනවා දෙවනි අයිටම් එක. ඔන්න ඕක තමයි සුපිරි මේක. ඕක නෙවෙයි අනිත් එක තමයි සුපිරි. ඕකත් හොඳයි. ඕක හොඳයි. අත්වල තියෙන අතේ ඔය තියෙන වැලමිට හරියෙන් උඩට තියෙන ටික ශක්තිමත් කරගන්න නාරවල් ටික එහෙම පුම්බලා අරගන්න සුපිරි අයිටම් එකක්. ඔය හයියර තියෙනවා. අත් දෙකට ගානට සමානව කරගත්තා නම් හරි. අතට හොඳට වදින ඕක. ඉතින් ඕකත් හොඳ අයිටම් එකක්. ගෙදර ඉඳන් එක්සර්සයිස් කරන්න හිතාගෙන ඉන්න අයට. ඉතින් ඔය විදිහට තමයි ඉන්න තින්නේ. ගානට normally shape අත් දෙකම balance එකේ වැඩි කරගත්තොත් good. ඉතින් ඕක තමයි අපි unbox කරන දෙවනි item එක. ඉතින් මේ වැඩි දේවල් කියන්න දේවල් නෑ. අපි ඉස්සරහට බලමු ලොකු ලොකු දේවල් unbox කරන්න. ඒ වගේ දේවල් වල ඉස්සරහට යන්. ඉතින් අර money online money හොයන විදිහ ගැන වෙනම series එකක් කරන්න හිතාගෙන ඉන්න. ඒකටත් පොඩි support එකක් දීගෙන යන්න ඉස්සරහට මේ video series එක අරන් ඉන්න. ඉතින් ඔය තින්න අපි add කරගත්ත item මේ තුන්වෙනි item එක. ඕක තමයි හොඳම එක. හොඳම භාණ්ඩය ඕක තමයි. ඕල් වෙනදී කිලෝ 5 ඉඳන් කිලෝ 60ට එනකන් අපිට ඔන්න ඔය තියෙන කොකු කෑල්ල යකඩ කෑල්ල එහාට මෙහාට කරගන්න පුළුවන්. අර තියෙන රවුම කරගෙවුවාම ඔන්න ඔහොම තමයි ඔකින් කරන්න තින්නේ. අතට වදිනවා වෙදිල්ලක් ආයේ නැහැ සුපිරියටම. ඉතින් මේවා පාවිච්චි කරන්න ඉන්නවනම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා යන්න. අනිත් අයටත් ඔයාලගේ අදහස් අනිවාර්යෙන් වැදගත් වෙයි. ඉතින් ඉස්සරහට අපි හිතාගෙන ඉන්නවා ෆෝන් අරගෙන අන්බොක්සින් කරන වැඩක් කරන් ඉන්න සහ ඒවා giveaway විදියට දෙන්නත් හිතාගෙන ඉන්නවා. දැම්ම නෙවෙයි තව ටික කාලෙකින්. ඉතින් ඔයගොල්ලන්ගේ support එක ඕනේ channel එකට. ඉතින් subscribe කරලා එකතු වෙන්න. ඔයාලට ඔන්න ඔතනින් ඕක කරකෝ මේකේ weight එක අඩු වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති විදියට අත් දෙකට balance එකේ ගානට සමානව exercise එක කරගෙන යන්න. මේ අඩුවටම ගන්න පුළුවන් item තුන තමයි මම ඔය අරගත්තේ. නැත්නම් මේකේ තියෙන අත් දෙකට දෙකක් එන විදියට දෙකට කෑලි දෙකක් එන විදියට ගන්න පුළුවන්. එහෙම ගත්තොත් එහෙම ගාන වැඩි වෙනවා. ඉතින් ඒකයි තනි item එක විදියට අරගෙන ඔයගොල්ලන්ට මේ පෙන්වන්න ඕනි හින්දා මේ වීඩියෝ එක කරේ. ඉතින් ওই ටික තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ ওই ටික බලන්න. ඔච්චරයි ඔය ගැන කියන්න තියෙන්නේ. කැමති අය ඉන්නවනම් අරගෙන try කරලා බලන්න. සහ මේවා ගත්තා ඉන්නවනම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයි ඉක්මනටම සෙට් වෙමු.